මෙවර උසස් පෙළ අවසන් කරන ඔබට ICT වෘත්තියට NVQ Level 3 සහ NVQ Level 4 පාඨමාලා සඳහා දැන් සිසුන් බඳවා ගැනේ. මෙවර පාඨමාලාවට සම්බන්ධ වන ඔබට ඩිජිටල් මාකටිං ක්ෂේත්‍රයේ රැකියා අවස්ථාවක් තෘතීයික හා වෘත්තීය අධ්‍යාපන කොමිෂන් සභාවේ ලියාපදිංචිලත් සත්නැන වොකේෂනල් කැම්පස් ආයතනයෙන් තාක්ෂණික අධ්‍යාපනයේ වෘත්තිකයෙකු වන්න SVC campus සමග ඔබත් එක්වන්න. ICT NVQ Level 3 40 වන කණ්ඩායම සඳහා නාවක සිසුන් දැන් බඳවා ගැනේ. ICT NVQ Level 3 පාඨමාලා කාලය මාස 6යි. පැය 420යි. ICT NVQ Level 4 පාඨමාලා කාලය මාස 6යි. පැය 720යි. පාඨමාලාවට සම්බන්ධ වන ඔබට ICT වෘත්තියට අදාළ NVQ සහතිකයක් සමග වෙබ් ඩෙවලොප්මන්ට් පාඨමාලාවක් නොමිලේ. ඔබ SVC campus තෝරාගත යුත්තේ ඇයි? තෘතීයික හා වෘත්තීය අධ්‍යාපන කොමිෂන් සභාවේ ප්‍රතීතනය වූ මධ්‍යස්ථානයක් වීම, ජාතික සහ ජාත්‍යන්තරව පිළිගත් NVQ සහතිකයක් පිරිනැමීම, නවීන පරිගණක හා තාක්ෂණික පහසුකම් සහිත විද්‍යාගාරයක් වීම, දශක දෙකක අත්දැකීම් ලත් ගුරු මඩුල්ලක් මගින් පාඨමාලා මෙහෙයවීම, සිසුන්ගෙන් පාඨමාලාව සමත් වීමේ ප්‍රතිශතය 99%කටත් වඩා වැඩිවීම, පාඨමාලාවට සම්බන්ධ වන සිසුන්ට රැකියා අවස්ථාවක් ලබා දීම, පාඨමාලා ආරම්භය දෙසැම්බර් 11 පෙරවරු 10ට. පාඨමාලාව සඳහා ලියාපදිංචි වීමේ කාලය දෙසැම්බර් 11 වනදා සිට දෙසැම්බර් 31 වනදා දක්වා. ඔබත් අදම ලියාපදිංචි වන්න. WhatsApp button එක ක්ලික් කරන්න. වැඩි විස්තර සඳහා අමතන්න 076 188 188 076 388 388. ප්‍රධාන කාර්යාලය SVC campus අංක 39A NSB ශාඛාව පිහිටි සමගි ගොඩනැගිල්ල දෙවන මහල පුත්තල. SVC campus මේ ඔබේ පරිගණක පාසලයි. පරිගණක පාසලයි. ඔබේ පරිගණක පාසලයි.